Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. Grok AI use කරන දැනටමත් ඔයාලා කොට දෙනෙක් දන්නවා ඇති මේ site එක හරහා මීට පෙර free AI videos generate කිරීමේ හැකියාවක් තිබුණා. ඉතින් මේ තිබුණු පහසුකම දැන් මේ site එකෙන් remove කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාට යම්කිසි මුදලක් ගෙවලා තමා මේ Grok AI videos create කර ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ site එක use කරපු ගොඩ දෙනෙක්ට මේ packages buy කර ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒකට solution එකක් විදිහට අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක බෙදා ගන්නවා මේ Grok AI ම use කරලා free AI videos create කරගන්න පුළුවන් site එකක් ගැන. ඉතින් මේක limited time opportunity. ඒ කියන්නේ මේක හැමදාම තියෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන්ම මේක use කරලා ඔයාට ඕන Grok AI videos create කරගන්න. මොකද පස්සේ මේක credits වලට මාරු වෙන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන මේ විදිහට Gemini Gen AI ලෙස ටයිප් කරලා සර්ච් කරගන්න. ඊට පස්සේ මේ උඩ තියෙන Gemini Gen AI site එක ඕපන් කරගන්න. ඉතින් මුලින්ම අපි මේ site එකේ sign up වෙන්න ඕනේ. ඉතින් ඒ සඳහා මෙතන මේ තියෙන sign up දෙන්න. ඊට පස්සේ මේ විදිහට verify වුණාට පස්සේ register with Google දෙන්න. ඊට පස්සේ ඔයාගේ account එක select කරලා scroll down කරගෙන continue දෙන්න. යාළුවනේ ඉතින් අපිට දැන් මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ site එක තුල. ඉතින් අපි දැන් මේ ඉන්නේ video gen tab එක යටතේ. ඉතින් මේ තුලින් අපිට AI videos generate කරගන්න පුළුවන්. ඒ වගේම තමා මෙතන features තුනක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ features වලින් අපිට අලුත්ම සහ පහසුවෙන්ම AI videos create කරගන්න පුළුවන් මේ create new tab එක යටතේ. ඉතින් ඒ වගේම තමා මෙතන අපිට තව බලා ගන්න පුළුවන් AI models තියෙනවා. Google AI, Grok AI, Meta AI, ByteDance, ඒ වගේම Kling. ඉතින් මේ AI models වලින් අපිට මේ site එක තුල pre-use කරන්න පුළුවන් AI models තමා මේ විදිහට මේ site එකේම free කියලා සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ අතරින් අපිට මේ Grok AI power tool එකත් දැනට සම්පූර්ණයෙන්ම free use කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමා මේ Gemini Gen AI site එක තුල sign up වුණ ගමන්ම නොමිලේ credits 10ක් හම්බ වෙනවා. ඉතින් මේ හම්බෙන credits 10ම use කරලා මේ site එකේ free හම්බෙන්නේ නැති tools පහසුවෙන්ම use කිරීමේ හැකියාවද ඇත. ඉතින් මේ credits daily free credits ලෙස දවසින් දවස update වෙනවා. ඉතින් ඒ වගේම තමා මේ credits නොමැතිව මේ AI free tools use කරලා පහසුවෙන්ම free AI videos generate කරගන්න පුළුවන්. යාළුවනේ ඉතින් දැන් අපි බලමු මේ Grok AI tool එක use කරලා free AI videos generate කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සඳහා මුලින්ම ඔයා Grok AI tool එක මේ විදිහට select කරගන්න. ඊට පස්සේ මේ model යටතේ Grok free select කරගන්න. ඒ වගේම තමා මේ image reference යටතේ අපි ළඟ තියෙන image එකක් use කරලා AI video එක generate කරගන්න පුළුවන්. එහෙම නැත්නම් image එකක් නොමැතිව වුණත් AI video එක create කරගන්න පුළුවන් පහසුවෙන්ම. ඊට පස්සේ මේ generation mode යටතේ defaultම select කරගන්න custom ලෙස. ඊට පස්සේ අපි create කරන AI video එකට අදාළ prompt එක create කරගන්න පුළුවන්. ඉතින් මෙතන option දෙකක් තියෙනවා basic සහ advanced ලෙස. ඉතින් මේ advanced යටතේ අපි මේ create කරන prompt එක තව advanced කරගන්න පුළුවන්. ඉතින් මේ advanced prompt යටතේ වෙන වෙනම prompt add කරගන්න පුළුවන්. මේ main subject
action, setting environment, lighting, time of day, visual style සහ camera shot මේවට අදාළව අපි ක්‍රියේට් කරන AI වීඩියෝ එකේ prompt advanced ලෙස ක්‍රියේට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ක්‍රියේට් කරන prompt එකේ තව මොනවා හරි ඇඩ් වෙන්න සහ වෙනස් වෙන්න ඕනේ නම් මෙතන මේ additional details යටතේ තව prompt add කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මේ advanced tab එක සංකීර්ණයි වගේ නම් මෙතන තියෙන මේ basic tab එක use කරන්න පුළුවන්. ඉතින් මෙතනදී සරලව ඔයාගේ AI වීඩියෝ එක ක්‍රියේට් කරන සම්පූර්ණ prompt එකම add කරගන්න පුළුවන්. යාළුවනේ ඉතින් දැන් අපි බලමු ඔයාගේ AI වීඩියෝ එකට අවශ්‍ය prompt එක පහසුවෙන්ම කොහොමද ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් මේ සඳහා ඔයා new tab එකක් open කරගෙන chatgpt.com ලෙස type කරලා search කරගන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය prompt එක ChatGPT එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන මේ විදිහට type කරගන්නවා. ශ්‍රී ලංකාවේ සීගිරිය location එක add කරලා gaming වීඩියෝ එකක් create කරගන්න ඕනේ. ඒ නිසා මට Grok AI වලට match වෙන gaming prompt එකක් ඕනේ. ඊට පස්සේ මේ විදිහට සරලව type කරගෙන මෙතන මේ තියෙන ඊතලය click කරන්න. ඉතින් ඔයාලට මේ වගේ Grok AI වලට match වෙන video prompt පහසුවෙන්ම ChatGPT හරහා create කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ prompt එක සම්පූර්ණව copy කරගෙන නැවතත් මේ Gemini Gen AI site එකට ගිහින් මෙතන මේ prompt යටතේ copy කරගත්ත prompt එක මේ විදිහට paste කරගන්න. ඉතින් මේ prompt එකට තව add වෙන්න මොනවා හරි තියනවා නම් සහ change වෙන්න මොනවා හරි තියනවා නම් ඔයාට පහසුවෙන්ම වෙනස් කරගන්න පුළුවන් මේ tab එක තුල. ඊට පස්සේ මේ orientation යටතේ ඔයාගේ AI වීඩියෝ එකේ size එක select කරගන්න. ඊට පස්සේ මේ resolution යටතේ high resolution select කරගන්න HD 720p. ඉතින් අපිට මෙතන duration බලා ගන්න පුළුවන් තප්පර 6 සහ තප්පර 10 ලෙස. ඒ කියන්නේ අපි create කරන AI වීඩියෝ එක ධාවනය වන කාලය. ඉතින් මෙතනදී අපිට select කරගන්න පුළුවන් තප්පර 6. මොකද අපි මේක free generate කරන නිසා තප්පර 10 select කරගෙන generate දුන්නොත් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට 402 error එකක් එනවා. ඉතින් මෙතනදී Grok Maxo Premium subscription එකක් ඕනේ තප්පර 10ක AI වීඩියෝ එකක් generate කරගන්න. ඉතින් අපි මේ සඳහා free tool එකක් use කරන නිසා අනිවාර්යෙන් duration එක තප්පර 6ක් ලෙස select කරගන්න. ඉතින් අපිට මෙතනදී බලා ගන්න පුළුවන් this generation will cost 0 credits ලෙස සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ AI tool එක use කරලා පහසුවෙන්ම credits නොමැතිව free AI videos generate කරගන්න පුළුවන්. ඉතින් මේ සඳහා generate with Grok දෙන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම human verification එක verify කරගන්න මේ විදිහට. නැත්නම් ඔයාගේ generation එක fail වෙන්න පුළුවන්. යාළුවනේ ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් Grok AI වීඩියෝ එක මේ විදිහට create වෙනවා. ඉතින් මේ විදිහට generate වෙද්දී scroll down කරලා මෙතන මේ තියෙන go to history click කරලා අපිට මේ විදිහට වීඩියෝ එක generate වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට generate වුණාට පස්සේ අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි add කරපු prompt එකේ details ටිකත් මේ tab එකේම අපිට බලා ගන්න පුළුවන්. තව model එකත් අපිට බලා ගන්න පුළුවන් Grok ලෙස. ඒ වගේම use වෙච්ච credits ගාන 0. ඒ කියන්නේ මේක free generate වුණ එකක්. තව මේ AI වීඩියෝ එකට select කරපු settings මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ AI වීඩියෝ එකේ තව මොනවා හරි වෙනස් වෙන්න ඕනේ නම් මේ prompt එක වෙනස් කරලා මෙතන මේ තියෙන recreate දෙන්න. එහෙම නැත්නම් download දීලා මේ AI වීඩියෝ එක download කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ විදිහට පහසුවෙන්ම ඔයාලට Grok AI tool එක use කරලා
ෆ්‍රී AI වීඩියෝස් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒ වගේම තමා අපි මේ ක්‍රියේට් කරන AI වීඩියෝස් දවස් 7කට පස්සේ මේ සයිට් එකේ ස්ටෝරි වලින් ඔටෝමැටිකලි ඩිලීට් වෙනවා. ඒ නිසා ඔයා ක්‍රියේට් කරන වීඩියෝස් ඩවුන්ලෝඩ් කරලා තියාගන්න අනිවාර්යයෙන්ම. යාළුවනේ ඉතින් ෆයිනල් ස්ටෙප් එක විදිහට දැන් අපි බලමු මේ සයිට් එක තුලින් AI images කොහොමද නොමිලේ ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් ඒ සඳහා මෙතන මේ තියෙන ස්ටුඩියෝ ක්ලික් කරලා හෝම් එකට යන්න. ඊට පස්සේ මෙතනින් ඉමේජන් සිලෙක්ට් කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ මොඩල් ටැබ් එක හරහා ෆ්‍රී යූස් කරන්න පුළුවන් AI මොඩල්ස්. ඉතින් ඔයාලට මේ තුලින් Nano Banana Pro සහ Nano Banana 2 ෆ්‍රී යූස් කරන්න පුළුවන් දැනට. ඉතින් ඔයාලට මේ තුලින් දැනට ෆ්‍රී යූස් කරන්න පුළුවන් AI tools වලින් මේ විදිහට එක මොඩල් එකක් සිලෙක්ට් කරගන්න. ඒ වගේම තමා මෙතන මේ prompt යටතේ ඔයා ක්‍රියේට් කරන AI image එකට අදාළ prompt එක ක්‍රියේට් කරගන්න. ඉතින් මේ සඳහා නැවතත් ChatGPT site එක open කරගෙන මේ විදිහට ChatGPT use කරලා ඔයාට අවශ්‍ය image prompt එක ලබා ගන්න. bro මට ශ්‍රී ලංකාවේ ලස්සන ලොකේෂන් එකක් ඕනේ image prompt එකක් විදිහට. I know that time can heal all, but how much time till we fall? It's all. ඊට පස්සේ මේ ක්‍රියේට් කරගත්ත prompt එක මේ විදිහට කොපි කරගන්න සම්පූර්ණව. ඊට පස්සේ නැවතත් Gemini Gen AI site එකට ගිහින් මෙතන මේ prompt යටතේ paste කරගන්න. ඊට පස්සේ ඔයාගේ AI image එකට අවශ්‍ය aspect ratio select කරගන්න. ඊට පස්සේ මෙතනින් output format එක PNG හෝ JPG select කරගෙන resolution එක 1K ම select කරගන්න. මොකද අපි මේ tool එක free use කරන නිසා. ඊට පස්සේ මේ විදිහට 0 credits වැඩලා තියෙනවා නම් generate දෙන්න. ඊට පස්සේ එන මේ human verification එක verify කරගන්න අනිවාර්යයෙන්ම. එහෙම නැත්නම් generate වෙන එක fail වෙනවා. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් image generation notification එක. ඉතින් මෙතන සඳහන් කරලා තියෙනවා image එක generate වෙන්න අඩුම විනාඩියක කාලයක් යනවා කියලා. ඒ වගේම තමා මේ image එක generate වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙන history වලට ගියොත් ඉතින් මේ විදිහට image එක create වුණාට පස්සේ මේ image එක උඩ click කරන්න. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් අපි AI image එක create කරන්න add කරපු settings. ඒ වගේම තමා මේ image එක පහසුවෙන්ම download කරන්න පුළුවන්. මෙතන මේ download දීලා යාළුවනේ ඉතින් මේ විදිහට premium quality එකට AI image එකක් වුණත් පහසුවෙන්ම free generate කරගන්න පුළුවන් මේ Gemini Gen AI site එක හරහා. ඉතින් මේක limited time opportunity එකක් වෙන්නත් පුළුවන්. ඒ නිසා දැම්ම මේ site එක use කරලා ඔයාට free generate කරගන්න අවශ්‍ය දේවල් පහසුවෙන්ම generate කරගන්න. ඒ වගේම තමා මේ site එක තුලින් Grok AI tool එක use කරලා AI videos free generate කරගන්න පුළුවන් වීම ගොඩක් වටිනවා. මොකද Grok AI site එක තුල තිබෙන subscription යම් මුදලකට තමා අපිට මිලදී ගන්න වෙන්නේ. ඉස්සර වගේ free use කිරීමේ හැකියාවක් දැන් නැහැ. ඉතින් මං හිතනවා මේ Gemini Gen AI site එක ඔයාලට ගොඩක් වටිනවා කියලා. ඒ වගේම තමා ගොඩ දෙනෙක්ට තිබුණු ප්‍රශ්න වලට solution එකක් තමා මේ AI site එක. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමා bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories